විවිධත්වයක් තියෙනවා ඔයාලා සිළුම් දෙනාම ආයිබෝන් කියලා පිළිගන්න SL Tech Show ඉතින් කියන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ හැමෝටම ප්‍රයෝජනවත් වෙන Facebook page එකේ ඔයාලා post කරන post එකක්. ඒ කියන්නේ ඔයාලා දාපු post එකක් කොහොමද boost කරන්න කියලා. එකම වගේ වචන කීපයක් තමයි මම දැන් ඔයාලට කිව්වේ. දැන් සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මොකද්ද මේ කිව්ව දේ කියලා. ඉතින් Facebook page එක කිව්වා post එක කිව්වා boost එක කියලා කිව්වා. දෙකම නිකන් එක ළඟ යන වගේ වචන කීපයක්. හරි ඒක ගැන වැඩි හිතන්න දෙයක් නැහැ. ඊටාම සුළු දේවල් කීපයක් තියෙන්නේ කරගන්න. ඔයා Facebook page එක හරහා ඔයාගේ යම්කිසි ව්‍යාපාරයක් නැත්නම් ඔයාගේ YouTube channel එකක් නැත්නම් ඔයා online business කරනවා නම් නැත්නම් ඔයා අධ්‍යාපන කටයුතු නැත්නම් ඒ කියන්නේ classes වගේ ඒ දේවල් කරනවා නම් ඔයා Facebook page එක හරහා ඔයාගේ ප්‍රවර්ධන කටයුතු වල post දාලා ඔයාගේ යාළුවන්ට ප්‍රදර්ශනය කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් මේ වීඩියෝ එක වැදගත් වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම ඔයාලට කියලා දෙන්නම් මේ boost කරනවා කියන්නේ මොකද්ද? නැත්නම් post එකක් දාලා ඒක boost කරනවා කියන එකේ සරලම තේරුම මොකද්ද කියලා ඔයාලට මුලින්ම මම කියලා දෙන්නම්. ඉතින් සාමාන්‍යයෙන් ඔයා Facebook page එකක් නිර්මාණය කරගෙන ඒකෙන් කරන්නේ මොනවද? Facebook page එකක් හදාගන්නේ මොකටද කියලා මම මීට ඉහතදී ඔයාලට වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න පුළුවන් ඔයාලට මේ උඩින් පෙන්නනවා කාඩ් එකක්. ඒ කාඩ් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න පුළුවන් Facebook page එකක් මුල ඉඳන්ම ඔයාලා නිර්මාණය කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න කියලා මම ඔයාලට මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එකේ link එක පාත description එකෙත් මම දාලා තියෙනවා. ඉතින් Facebook page එකක් හදාගන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ profile එකේ ඔයාගේ කිසිම ප්‍රවර්ධන වැඩක කටයුත්තක් කරන්න එපා කියලා තමයි Facebook ආයතනය විසින්ම කියලා තියෙන්නේ. ඉතින් Facebook ආයතනය විසින් කියලා දීලා තියෙනවා ඒ වගේ දේවල් වලට තමයි Facebook page එකක් නිර්මාණය කරගන්න කියන්නේ. ඉතින් Facebook page එක නිර්මාණය කරගෙන ඔයා ඒකේ post දැම්මට වැඩක් නැහැ. ඔයාගේ post එක කෙනෙක් දකින්නේ නැත්තම්. ඉතින් මේ post එකක් වැඩි පිරිසකට දැක ගැනීමට නැත්නම් ප්‍රදර්ශනය කර ගැනීමට හැකි වෙන අයුරින් මේ post එක නිර්මාණය කරගන්න එක තමයි post එකක් boost කරනවා කියලා කියන්නේ. ඉතින් post එකක් boost කරන්න නිකම්ම බෑ. ඉතින් ඔයාලට යම්කිසි මුදලක් ඒකට වියදම් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක කරගන්නේ කොහොමද කියන එක තමයි අද මම ඔයාලට වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ. ඉතින් ඊටාම සරල ක්‍රම කීපයක් තියෙන්නේ. සාමාන්‍ය boost කරනවා කියපුවම කෙනෙකුගේ හිතේ ලොකු අදහසක් මැවෙන්න පුළුවන්. ඉතින් එහෙම දෙයක් නැහැ. සරල step කීපයක් තියෙන. ඉතින් බේසික්ම දේවල් ටිකක් තියෙන්නේ. ඔයාටම ලේසියෙන්ම කරගන්න පුළුවන් දෙයක් තමයි මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඊට අමතරව ඔයාලට සොලියුෂන් එකක් විදිහට අමතර දෙයක් විදිහට මම ඔයාලට අද දෙනවා. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කිසිම තැනක් skip නොකර මම ඔයාලට මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට කියලා දෙනවා. ඔයාලට post එකක් boost කරගන්න බැයි නම් ඒක කරගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඕනම සාමාන්‍ය post එකක් boost කරගන්න යම්කිසි කෙනෙක්ගේ උදව්වක් ගන්න අවශ්‍ය නම් ඉතින් කරගන්න බැයි නම් ඔයාලට පාත කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා කමෙන්ට් එකක් දාන්න පුළුවන් ඔයාලට තියෙන ගැටලුව මොකක්ද කියලා. එහෙමත් නැත්නම් ඔයාලට post එකක් ලේසියෙන්ම වැඩි පිරිසකට වැඩි reach ප්‍රමාණයක් ගන්න ඔයාලට boost කරගන්න solution එකක් මම ඔයාලට මේ වීඩියෝ එක අවසානයේදී ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වැඩි කතාවල් වලට යන්නේ නැතුව ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ මගේ channel එක හරහා පළවෙනි වතාවට නම් පාතේ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ. ඊට අමතරව මම Texas education වලට අමතරව learn for maths කියලා playlist එක හරහා මම 6 වසර ගණිතයේ පෙළ පොත මුල සිට සරලව ඔයාලට උගන්වන වැඩපිළිවෙලකුත් කරගෙන යනවා. ඉතින් ඒකේ වීඩියෝ මාලාවක්ම තියෙනවා. ඉතින් ඒ දේවලුත් ඔයාලට බලන්න ආරාධනා කරනවා. සාමාන්‍යයෙන් ඔයාට මේ දේවල් වැදගත් නැති වුණත් ඔයා ළඟ ඉන්න කුඩා දරුවෙකුට නැත්නම් ඔයාගේ දූ දරුවන්ට නැත්නම් ඔයාගේ නංගිලා මල්ලිලා ඉන්නවනම් 6 වසරේ 7 වසරේ වගේ ඉන්නවනම් ඒගොල්ලොන්ට මේක අනිවාර්යෙන් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒගොල්ලොන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න, ඒ වීඩියෝස් ඒගොල්ලොන්ට පෙන්වන්න කියලා මතක් කරන ගමන්ම අපි අද වීඩියෝ මුලින්ම මම මගේ Facebook page එකට යන්නම් මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මම හදපු මගේ Facebook page එක මෙතන බලා ගන්න පුළුවන් SL Tech Shopping Center කියලා තියෙනවා. මම ඒකට යන්නම් මෙන්න මේ විදිහට. පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා create post කියලා. මම මේ create post කියන එක එකපාරක් දෙන්නම්. දීලා දැන් මම මේ ඔයාලට කියලා යන්නේ post එකක් මෙතනට post කරලා ඒක boost කරන විදිය තමයි දැන් මේ කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ post එකට අදාළව ඔයාගේ gallery එකෙන් මෙහෙම තෝරගන්න ඔයාගේ post එක. මම මෙන්න මේ විදිහට ගන්නම් මෙන්න මේක. මම හදාගත්ත post එක.
ඉතින් නත්තල් සීසන් එකට මම හදපු පෝස්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ඩිස්ක්‍රිප්ෂන් එක මම මෙන්න මේ විදිහට දා ගන්නවා. මෙන්න මේ විදිහට stay something about this photo කියන තැන මම මෙහෙම එකපාරට ටච් කරගෙන මගේ ඩිස්ක්‍රිප්ෂන් එක මම මෙන්න මේ විදිහට මෙතනට ඇඩ් කර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මගේ ඩිස්ක්‍රිප්ෂන් එක. ඉතින් මේ විදිහට පෝස්ට් එකක් ඔයාලටත් ඔයාගේම කියලා පෝස්ට් එකක් මේ විදිහට ඇඩ් කරගෙන ඩිස්ක්‍රිප්ෂන් එක දාලා මෙතන share කියන ඔප්ෂන් එක දෙන්න පුළුවන්. මෙතන share කියන ඔප්ෂන් එක මම දෙන්නම්. දුන්නාට පස්සේ මෙතන තියෙනවා add button කියලා තියෙනවා. ඒ කියන්නේ WhatsApp button එක add කරන්නද කියලා. ඔයාට ඕන නම් not now දෙන්නත් පුළුවන්. මම add කියන එක දෙන්නම්. සාමාන්‍යයෙන් ඔයාගේ page එකේ මෙන්න මෙතන මේ option වලට ගිහිල්ලා නැතුව මෙතන කෙලින්ම share කියන තැන මෙන්න මේ විදිහට දීලා ඇති. ඉතින් share කියන එක තැන දුන්නට වැඩක් නැහැ. ඒක නිකම්ම නිකන් post එකක් විතරයි. ඊට පස්සේ ඔයාලට මෙහෙම පල්ලෙහාට යනකොට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා boost post කියලා. ඉතින් මම මේ boost post කියන තැන එකපාරට touch කරන්නම්. දැන් මෙතන ඉඳලා තමයි ඔයාලට මේ අදාළ වෙන option ටික පල්ලෙහාට පෙළ ගැස්වෙන්නේ. ඉතින් මෙතන මුලින්ම ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් automatic කියලා තියෙනවා get more engagement කියලා තියෙනවා get more messages කියලා තියෙනවා. ඉතින් automatic කියන තැන තමයි select වෙලා තියෙන්නේ. ඉතින් මේ automatic කියන තැන එතන එහෙමම මම තියනවා. නැත්නම් ඔයාලට get more engagement කියන තැනක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ පල්ලෙහාට යනකොට button කියලා තියෙනවා. ඔයාලට පේනවා මේ button කියන තැන. ඉතින් එතන මගේ WhatsApp නම්බරේ තියෙනවා. ඔයාලට WhatsApp නම්බරේ එතනින් වෙනස් කරන්න අවශ්‍ය නම් ඒ කියන්නේ ඔයාගේ WhatsApp නම්බරේ වෙනස් වෙලා තියෙනවා නම් මෙතන මේ pencil icon එකක් තියෙනවා. ඒ pencil icon එක වෙන්න මේ විදිහට touch කරලා ඔයාට මෙතන යටින් ඔයාගේ මේ edit කියන තැනට ගිහිල්ලා ඔයාගේ මේ WhatsApp අංකය මෙතනින් වෙනස් කරලා continue කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ එතනින් පල්ලෙහාට යනකොට තියෙනවා හරි ඔයාලට මෙතන මේ option එක on කරොත් ඔයාලට step 4ක් මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් ඒ step ඔයාලට කියවලා තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය බේසික්ම විදිහට post එකක් boost කරන විදිහ තමයි මම කියලා දෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට යනකොට audience කියලා තියෙනවා. ඉතින් මේ audience කියන තැන ඔයාලට බලා ගන්න පුළුවන් smart audience කියලා තියෙන තැන edit කියලා ඔප්ෂන් එක මෙන්න මේ බටන් එකක් තියෙනවා. ඉතින් මේ edit කියන තැන මම එකපාරක් touch කරනවා. touch කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන reach people කියලා තියෙනවා. ඉතින් reach people එක ඔයාලට මෙතන තියෙනවා location එක ඔයාලට තෝරලා දෙන්න. මෙතන location එක United States කියලා තියෙන්නේ. ඉතින් ඒක ඔයාලට ඕන ශ්‍රී ලංකාවේ විතරක් නැත්නම් මේ ලංකාවේ ඉන්න පුද්ගලයන්ට පමණක් ඔයාලට පෙන්වන්න අවශ්‍ය නම් ඔයාලට මෙතන ශ්‍රී ලංකා කියලා type කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට එනවා. ඉතින් ශ්‍රී ලංකා කියලා මෙන්න මේ විදිහට ඔයාලට සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙනවා යට save button එකක්. මේ save button එක එකපාරක් touch කරන්න. touch කරාට පස්සේ දැන් location එක අපි තෝරලා දීලා ඉවරයි. ඊට පස්සේ තියෙනවා age එක තෝරන්න. සාමාන්‍ය Facebook එක ඔයා භාවිතා කරන්නේ ඔයාලා දන්නවා වයස අවුරුදු 18ත් සාමාන්‍ය 45 50 අතර වගේ පුද්ගලයෝ තමයි Facebook එක පාවිච්චි කරන්නේ. එතකොට 65 කියන තැන අපිට අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මෙහෙම 50ට විතර වගේ මම මේක වෙන්න මේ විදිහට අඩු කරන්න. අඩු කරලා මෙතන gender කියලා තියෙනවා. gender කියන එක men woman all කියලා තියෙනවා. ඉතින් මම මේක ප්‍රදර්ශනය කරන්න දෙන්නේ all. ඒ කියන්නේ ගෑනු පිරිමි දෙපක්ෂයටම බලන්න පුළුවන් විදිහට තමයි මම මේක මේ settings ටික හදාගෙන යන්නේ. ඊට පස්සේ යටින්ම තියෙනවා save audience කියලා. මේ save audience කියන එක touch කරන්න. ඊට පස්සේ මෙතෙන් පල්ලෙහාට යනකොට ඔයාලට පෙන්නලා තියෙනවා total budget කියලා තියෙනවා. ඉතින් total budget එක සාමාන්‍යයෙන් ඔයා මේ post එක වෙනුවෙන් ඔයා වියදම් කරන මුදල තමයි මෙතනින් දාන්න තියෙන්නේ. ඉතින් ඔයා $10ක් දැම්මොත් reach එක ඔයාලට පෙන්නලා තියෙනවා 142.410යි අතර කියලා දීලා තියෙන්නේ. ඉතින් මම මේ $10 දවස් 5කින් කැපෙන්න තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන 5 days කියලා දාලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට මේක දාන්න පුළුවන් දින 10කට විතර වගේ වුණත් දාන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට මේ ධන ලකුණ මෙන්න මේ විදිහට ටච් කරලා ඒ දින ගාන වෙනස් කරගන්න පුළුවන්. දැම්මට පස්සේ දවසකට රීච් එක ඔයාලට පෙන්නනවා. දවසකට තියෙන රීච් එක මෙතන වෙනස් වෙලා තියෙනවා. දවසකට තියෙන රීච් එක 71ත් 205ත් අතර වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඊට අමතරව අපි කියමුකෝ දැන් මේ $10ට වඩා මුදලක් ඔයා මේ පෝස්ට් එක වෙනුවෙන් වැය කරනවා නම් මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ විදිහට ඩොලර් ගාන වැඩි කරගන්න පුළුවන්. වැඩි කරාට පස්සේ මම $25ක් වගේ දැම්මොත් ඔයාලට පේනවා දවසක රීච් එක තියෙනවා 177යි 513යි අතර ප්‍රමාණයක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට රීච් එක වෙනස් කරගෙන මම නැවත 10ටම දාන්නම්.
ඉතින් අත්දැකීමෙන් ඔයාලට කියන්නේ මේ ඩොලර් 10කට දැන් ඔයාලට පෙන්නලා තියෙනවා 71.205 අතර ප්‍රමාණයක් තමයි රීච් එක පෙන්වන්නේ. නමුත් මේ රීච් එකට වඩා ප්‍රමාණයක් සාමාන්‍යයෙන් ඔයා YouTube channel එකක් කරනවා නම් ඔයාලට මේක හොඳටම බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් views ගන්න subscriberලා ගන්න ඔයාලට දවසකට පෙන්නන ප්‍රමාණය ඇත්තටම කිව්වොත් මේ පෙන්නන ප්‍රමාණය මීට වඩා වැඩි ප්‍රමාණයක් පෙන්නනවා. සාමාන්‍ය මේ දල වශයෙන් ඩොලර් 10ට පෙන්වන ප්‍රමාණය තමයි මේ පෙන්නලා තියෙන්නේ. නමුත් සාමාන්‍යයෙන් දවසකට මීට වඩා ප්‍රමාණයකට ඔයාලට යන්න පුළුවන්. ඒ කියන්නේ මේ බූස්ට් එකෙන් පස්සේ මේ පෝස්ට් එකට ඒ වගේ රීච් ප්‍රමාණයක් ලැබෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් පල්ලයට යනකොට තියෙනවා ඩියුරේෂන් එක දැන් අපි සිලෙක්ට් කරලා දුන්නා දින 10ක් කියලා. යටින් තියෙනවා බූස්ට් පෝස්ට් now කියලා මම ඒක එකපාරක් ටච් කරා. ඊට පස්සේ පෙන්නනවා මෙතන ඔයාගේ location and currency කියලා තියෙනවා. ඉතින් මේ location and currency කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. country and religion එක ඔයාලට මෙතෙන් select කරලා දුන්න පුළුවන්. මම LK කියලා දාලා තියෙන්නේ ශ්‍රී ලංකා කියන්නේ. ඊට පස්සේ currency එක USD දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඒකෙන් rupees දාන්නත් පුළුවන්. ඉතින් මම ඩොලර් වලින් දෙන හින්දා USD කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ time and soon තියෙනවා කොලම්බෝ කියලා දාලා තියෙන්නේ. ඒක ගැටලුවක් නෑ. මම මෙතනින් save option එක මෙන්න මේ විදිහට දෙන්නම්. දුන්නාට පස්සේ ඔයාලට payment method එකක් දාලා තියෙනවා. දැන් බලන්න ඔයාලට මේ මම මේ හදලා තියෙන business account එකක් ඒ කියන්නේ business page එකක් මම හදලා තියෙන්නේ. business page එකේ ඉඳලා තමයි business and tax info කියලා වැටලා තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔයාලට තියෙනවා add payment method කියලා තියෙනවා. ඉතින් ඒකේ ඔයාලට PayPal account එකක් තියෙනවා නම් ඔයාලට මෙතන මේ PayPal කියන තැන මෙන්න මේ විදිහට touch කරලා PayPal එකෙන් ඔයාලට ගෙවීම් සිදු කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ ළඟම තියෙන smart card එකෙන් නැත්නම් Visa card එකෙන් ඔයාලට පුළුවන් මේ ගෙවීම් කටයුතු කරන්න. ඉතින් මම මේ Visa කියන එක මෙතනින් select කරලා දෙන්නම්. select කරලා ඔයාලට පේනවා යට tick එකක් දාන්න තියෙනවා. I have an card credit to claim කියලා තියෙනවා. මම ඒකට මෙන්න මේ විදිහට එකපාරක් touch එකක් දාගන්නම්. touch කරාට පස්සේ ඒ tick එකෙන් පස්සේ ඔයාලට පේනවා මේ යට තියෙනවා next කියලා button එකක්. මේ next කියන button එක එකපාරක් මෙන්න මේ විදිහට touch කරන්න. touch කරාට පස්සේ ඔයාලට පේනවා මේ card detail කියලා දාන්න තියෙනවා. ඉතින් card name එකට මේකේ BOC ද People's Bank ද එහෙම දාන්න එපා. මේකේ තියෙන නම දාන්න. ඔයාගේ card එකේ ඉස්සරහා තියෙන නම මේකට ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා card number එකක් දාන්න. අංක 16කින් යුත් අංක 16ක් තියෙන අංකයක් ඔයාගේ card එකේ ඉස්සරහා තියෙනවා. ඒ අංක 16 මෙන්න මෙතනට ඇතුළත් කරන්න. මම මෙතන උඩින් අංක 16ක් දාන්න. දාලා මෙතන දිනේ මන් දාන්නම්. දාලා මෙතන තියෙනවා CVV කියලා එකක්. මෙතනට ඔයා දාන්න නැත්නම් ඔයාගේ කාඩ් එකේ පිටපැත්තේ ඔයා අස්සම් කරපු තැන අංක 3ක නම්බරයක් තියෙනවා. ඉතින් ආන්ගේ අංක 3ේ නම්බර එක තමයි මෙතනට ඔයා ඇඩ් කරන්න ඕනේ. ඇඩ් කළා මෙතන save කියන බටන් එක දෙන්න. මම save කියන option එක දෙන්නේ නැහැ මෙතනින්. ඔයා මේ payment එක කරන නිසා ඔයා මෙතන save කියන option එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාට confirm කරන්න option එකක් එයි. ඊට පස්සේ confirm කියන එක දුන්නාට ඔයාට මෙතන බලා ගන්න පුළුවන් boost post now කියලා තියෙනවා. මම මේ boost post now කියන එක මෙන්න මේ විදිහට boost post now කියන එක දුන්නාට පස්සේ ඔයාගේ post එක Facebook ආයතනය විසින් පැය භාගයක විතර කාලයකින් පස්සේ ඔයාට notification එකක් එනවා. ඔයාගේ post එක boost වෙන්න දාලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ Facebook ආයතනය විසින් ඔයාගේ post එක හරියට නිවැරදිව boost වෙන්න දාලා තියෙනවද කියන එක ඒගොල්ලෝ research එකක් කරනවා. කරලා තමයි අපිට notification එකක් එන්නේ. ඉතින් ඒ notification එක ආවට පස්සේ post එකේ උඩින් බලා ගන්න පුළුවන් post sponsors කියලා වැටෙනවා. ඊට අමතරව ඔයාට මේ දින 10ක් ඇතුළත ඔයාගේ post එකට හොඳ reach එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි post එකක් නිවැරදිව boost කරගන්නේ. ඉතින් මේ පිළිබඳව ඔයාට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් පාත තියෙන comment section එකෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අද මම කියලා දීපු දේ ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් අපැහැදිලිතාවයක් තියෙනවා යට තියෙන comment section එකෙන් comment එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, යාළුවන්ට දැනගන්න අනිවාර්යයෙන්ම share කරන්න කියලා මතක් කරනවා. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා ඔයාලට මේ post එක boost කරන්න තේරෙන්නේ නැත්නම් ඔයාලට solution එකක් මම දෙනවා කියලා. ඉතින් ඒකට විසඳුම තමයි ඔයාලා මාතර online center එකත් එක්ක සම්බන්ධ වෙන්න. මම ඒගොල්ලෝ සම්බන්ධ කරගන්න පුළුවන් phone number පාත contact list එක දාලා තියන්නම් description එකේ. ඉතින් ඒවට කතා කරලා ඔයාගේ Facebook page එකේ ඔයාට යම්කිසි post එකක් දාගෙන ඒක boost කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉතින් ඒ දේවල් කරගන්න පුළුවන් මේ මාතර online center එකත් එක්ක සම්බන්ධ වෙලා. ඉතින් ඊට අමතරව මේ මාතර online center එකේ කරනවා beauty cosmetic item පිළිබඳව ඒගොල්ලෝ කරනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒ භාණ්ඩ deliver කරනවා. ඉතින් ඒවා ව්‍යාපාරයක් වශයෙන් ඔයගොල්ලන්ට ඒගොල්ලොත් සමග සම්බන්ධ වෙලා
ව්‍යාපාරයක් වශයෙන් කරගෙන යන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒ සියලුම විස්තර මම පාත ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාගේ ව්‍යාපාරයක් තියෙනවා නම් නැත්නම් ඔයාට ව්‍යාපාරයකුත් සමගම මේ පෝස්ට් දාලා ඔයාට Facebook page එකෙන් ව්‍යාපාරයක් ආරම්භන්න අවශ්‍ය නම් ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට හොඳම තැන තමයි මාතර ඔන්ලයින් සෙන්ටර් එක කියන්නේ. ඉතින් ඒකට සම්බන්ධ වෙලා ඔයාලට මේ ව්‍යාපාර කටයුතු වැඩි දියුණු කරගන්න පුළුවන්. පෝස්ට් එක බූස්ට් කරගන්න ඒ දේවලුත් ඒගොල්ලෝ සමග සම්බන්ධ වෙලා කරගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් මතක් කරන ගමන් අදට මම වීඩියෝ එකෙන් සමුගන්නවා. මේ වගේම නැවත වැදගත් වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තු ඇතුව අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.